Hi guys, අද සෙනසුරාදා. අද ඉස්සර වෙලාම අපි යන් ක්ලිනිකල්. ක්ලිනිකල් ඉවර වෙලා යන්න විශේෂ ගමනකුත් තියෙනවා. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්නකෝ. අද අපේ පීඩියාට්‍රික් අපොයින්ට්මන්ට් එකේ අන්තිම දවස. මේ තියෙන්නේ අපි හදපු thank you cards. ඒ වගේ පොඩි අඩුපාඩු වගයක් තිබ්බා. අපි ඒ ටිකත් ඔක්කොම හරි ගැස්සුවා. කොච්චර බිසී වුණත් අපිට දේවල් කියලා දෙන කන්සල්ටන්ට් මැඩම්ගේ ඉඳලා HO අයියලා අක්කලා වෙනකනුත් අපිට උදව් කරන නර්සිං ස්ටාෆ් එක වෙනුවෙනුත් තමයි අපි මේක ඇරේන්ජ් කරේ. මේ විදිහට සති 3ක් පුරාවට තිබිච්ච පීඩියාට්‍රික් අපොයින්ට්මන්ට් එක ඉවර වුණා. ක්ලිනිකල් ඉවර වෙලා අපි යමු කොන්සර්ට් එකක් බලන්න. මේ ඉන්නේ මගේ යාළුවෝ ටික. එක්කෙනෙක් මෙතන අඩුයි. එයා කෙලින්ම සහස් උයනට එනවා කිව්වා. මට කියන්න අමතක වුණානේ මොකද්ද කොන්සර්ට් එක කියලා. අපි මේ යන්නේ නුවර සහස් උයනේ තියෙන පැතුමන් ලයිව් ඉන් කොන්සර්ට් එකට. ඒකට රවීන් තාරුක, ගජිඳු, යසස් මැදගෙදර, මිහිරාන් වගේ ආටිස්ට්ලා ගොඩාක් එනවා. ඊළඟට තියෙන්නේ මල් තෝරන්න. මල් දෙන්න හදන්නේ කාටද කියලා දන්නවනේ. මල දෙන විදිහත් ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මලුයි ඔක්කොම අරගෙන මේ විදිහට තමයි ගියේ. යනකොටත් පොඩි පෝලිමක් තිබ්බා ඇතුළට යන්න. ඇත්තටම මම නම් මුලින්ම මේ වගේ ෂෝ එකක් තියෙනවා කියලා දැනගෙන හිටියේ නෑ. අපේ එක යාළුවෙක් තමයි මෙහෙම ෂෝ එකක් තියෙනවා කියලා දැනගෙන ටිකට්ස් බුක් කරලා හැමදේම කරේ. කොන්සර්ට් එක නම් හරිම ලස්සනට තිබ්බා. මේ යන්නේ දුවගෙන දුවගෙන රවීන් තාරුකට මල දෙන්න. ඒ ආසාවත් ඒ විදිහට ඉෂ්ට වුණා. බලන්නකෝ එයාගේ තියෙන සතුට. ඔන්න ඔය විදිහට තමයි ඒ දවසත් ඉවර වුණේ. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලපු හැමෝටම ස්තුතියි. බයි බයි. එහෙනම් අපි ගිහින් එන්නම්. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.